Alliance Finance මෙතුරු රන්නයි සේවාවෙන් රන් පවුම්කට රුපියල් 170,000ක ඉහළ අධිකාරම් අඩු ආදායම් ලැබි පවුල් වල පාසල් දරුවන් 400 දිනක සඳහා පොත්පත් ඇතුළු පාසල් උපකරණ බෙදා දීම අස්කිර පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වර්කාගොඩ ශ්‍රී ඥානරත්න මහානායක හිමියන්ගේ ප්‍රධානත්වයෙන් මහනුවර පොල්ගොල්ල බෝධිමල්කඩ පුරාණ විහාරස්ථානයේදී අද සිදු කෙරුණා. ඉතින් මේ අය අතර සුද දක්ෂ ඉන්න පුළුවන්. අමාරේට අනාගිතේ විද්වන්තිවරු රටට දෛත්‍ය සේවය කරන්න පුළුවන් හොඳ උගතුන් ඇති වෙයි කියලා අපි විශ්වාස කරනවා. දේශපාලඥයෝ නම් නොවුනට කමක් නෑ. දේශපාලඥයෝ නොවි රටට ජාතියට සේවය කරන හොඳ පිරිසක් බවට පත් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. බලාපොරොත්තු වන පරිදි මේ රටේ දේශපාලඥයන්ගෙන් රටට නම් සේවයක් වුණේ නෑ කියන එක කියන්න වෙනවා ඉඳුරාම. එය පාර්ලිමේන්තුවට ගිහිලාද කතා කරන ඒවා ගියා බලනකොට හරි කලකිරීමක් ඇති වෙනවා. මේ දරුවන්ට දැන් තියෙන හොඳම වගකීම හොඳට ඉගෙන ගන්න එක. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.